8 ඔන්න දෙක, පළවෙනි දෙක, දෙකෙන් පස්සේ බිංදුව. රයිට්. අවස්ථාව හරි. තව දෙකක් බලන්න ඕනේ. 8 9 නෙමෙයිනේ ගියේ, බිංදුව ගියේ. රයිට්. ඊළඟ දෙක බලමු. 3 3 1 5 3 දෙවෙනි දෙක, දෙකෙන් පස්සේ 8 9 යන්න බෑ. 3 ගියේ. රයිට්. ගියේ නෑනේ. ඊළඟට එන දෙකෙන් ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙනවා. හරිද? තුන්වෙනි දෙකට මෙන්න මේ විදිහට අවස්ථා දෙකක් බලන්න ඕනේ. දෙකේවා දෙකක්. ඒ අවස්ථා දෙකෙන් පස්සෙම 8 9 කියන ඩිජිට්ස් යන්න බෑ. ගියේ නැත්තම් ඔයාට තුන්වෙනි මෙන්න මෙතන තියෙන තුන්වෙනි දෙකට ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙන්න පුළුවන්. හැබැයි අනිවාර්යෙන් 9 කියන ඩිජිට් එකේ ග්ලෝවිං ග්‍රීන් බාර් එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි සාර්ථක. එතකොට මේකේ ෆෝමියුලා එක මොකද්ද කියලා ඇහුවොත් දෙක කියන ඩිජිට් එක මෝස්ට්ලි ග්‍රීන් බාර් වලට තමයි අදින්නේ. හරිද? එතකොට ලොකු ග්‍රීන් බාර් වලට අදින්න පුළුවන්. කියන්නේ දෙකෙන් ප්‍රෙෂර් වෙනවා ලොකු ඩිජිට්ස් වලට. මෙන්න මේ විදිහට දෙක ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙනවා. ඔන්න බලන්න 9ට මැචස්. හරිද? මෙන්න මේ ප්‍රෙෂර් එක අනිවාර්යෙන් එනවා මාකට් එකේ. හරිද? මේක ග්‍රීන් බාර් එක තිබ්බ කියන්නේ ගොඩාක් දුරට සාර්ථකයි. දෙක බලනවා 8 9 යන්න බෑ. ආයෙ තව දෙකක් බලනවා 8 9 යන්න බෑ. තුන්වෙනි දෙකට ට්‍රේඩ් එකට එන්ට්‍රි වෙනවා. ග්‍රීන් බාර් තිබ්බනම් බෙස්ට් එවර් ඇකියුරසි. පැහැදිලිද? රයිට්. එතකොට මැචස් ගහලා පෙන්නලම සෙෂන් එක කම්ප්ලීට් කරා. මේකත් ලියා ගන්න අයියේ..